ඉංග්‍රීසි නිසා මට ඒ චාන්ස් එකත් නැති වුණා කියලා කී පාරක් නම් කියන්නේ. අපි හැමෝම ඉංග්‍රීසි ටිකක් දන්නවා වුණාට කතා කරන්න ගියාමයි හිර වෙන්නේ. අපි ශ්‍රී ලංකා ඉංග්‍රීසි භාෂා උපාධිධාරීන්ගේ සංගමය. රජයේ ලියාපදිංචි නිල ආයතනයක්. ඉතින් ඔයාටත් මේ වගේ ප්‍රශ්න තියෙනවද? කතා කරන්න ගිහිල්ලා පැටලෙනවා, ග්‍රැමර් ගැන හිතන්න ගිහිල්ලා බය වෙනවා, ඉන්ටර්විව් එකකදී හිර වෙනවා. ඉතින් එහෙම බය වුණු කාලේ ඉවරයි. අපි අලුතෙන් පටන් ගන්න පාඨමාලාවෙන් ඉංග්‍රීසි වචන හදනවා විතරක් නෙමෙයි, ඒ වචන පාවිච්චි කරලා කොන්ෆිඩන්ස් එක ඇති කරගෙන සුපිරියට කතා කරන්නත් හොඳට කියලා දෙනවා. ඒ විතරක් නෙමෙයි, හොඳට කතා කරන්න පුහුණු කරනවා ප්‍රායෝගිකව. සර් එක්ක වැරදි අඩුපාඩු කතා කර කර ප්‍රශ්න අසමින් තමන්ගේ ගැටලු නිරාකරණය කරගනිමින් සුපිරියට කතා කරන්න ප්‍රායෝගිකව පුහුණු කරන ලංකාවේ එකම පන්තිය. අනාගතය ඉංග්‍රීසි නිසා විනාශ කරගන්න එපා. අනාගතය ඉංග්‍රීසි නිසා නතර කරගන්න එපා. පහළ WhatsApp button එක ක්ලික් කරලා ඔයාගේ නම තොරතුරු දීලා අදම පාඨමාලාවට ඇප්ලයි කරන්න.